අපි ජීවත් වෙන සමාජය ඇතුලේ අපිට විවිධාකාර මිනිස්සු මුණ ගැහෙනවා. සමහර මිනිස්සු ඉන්නවා අපි හීනකින්වත් හිතන්නේ නැති හොයාගන්නත් බැරි චරිත ස්වභාවයන් තියෙන අය. ඒ වගේම හීනකින්වත් හිතන්න බැරි ඉතිහාසයන් තියෙන අය. අද අපි කතාවේ ඉන්නවා ඔහු ජීවිතේ වරද්ද ගන්නෙම ඔහුගේ හැඟීම් පාලනය කරගන්න බැරි වීම නිසා. ඒක කිසිම තර්කයක් නැහැ. නමුත් ඔහුට අමාරු වෙටෙන්න සිද්ධ වෙන්නේ ඔහු හීනකින්වත් හිතන්නේ නැති ආකාරයේ කෙනෙක් නිසා. අපි ඔහුගේ කතාව අහලා බලමු. ඔහුගේ කතාව තුලින් අපි කාගේ ජීවිතවලට හොඳ ආදර්ශයක් අත්දැකීමක් ගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. ඒ නිසා ආරම්භයේදීම අපි ඔබට මතක් කරන්නේ හැමදාමත් වගේ හැඟුම් ගනුදෙනුවට පෙර තාපාරක් හිතන්න. මේ රූ මතර කාමරේ 33 කාමරේ. තමන්ගේ හැඟීම් කියන ඒවා හරියට හඳුනගන්නේ නැති වුණාම තමන්ගේ හැසිරීමත් ඒ හැඟීම් වලට අනුව වෙනස් වෙනවා. ඒ හැසිරීම තමන්ට අවනත නොවන තැනටමපත් වෙනවා. අද අපි ඉදිරියේ ඉන්නේ ඒ වගේ තමන්ගේ හැඟීම් නිවැරදිව හඳුනගන්න බැරිව අවසානයේදී හැසිරීම තුළ තමන්ට තමන්ව පාලනය කරගන්න බැරි වුණාට පස්සේ අමාරු වෙටිච්ච පුද්ගලයෙක්. ඉන්ද්‍රජිත්, අපිට කොහොමද කතාව පටන් ගන්න පුළුවන්? අයි, මගේ නම ඉන්ද්‍රජිත්. මම ඉපදුනේ හොරණ. මම පොඩි කාලෙම මගේ අම්මයි තාත්තයි දෙන්නම රට ගියා. මං හැදුන් නැන්දගාව. ටික කාලයක් යනවත් එක්කම තාත්තා වෙන කසාදයක් කරගත්තා. අම්මත් ගියපු රටේම නැවතුණා. එයාලා දීපු සල්ලි වලින් තමයි මාව බලාගත්තේ නැන්ද. ටික කාලයක් යද්දී නැන්දටත් රට යන chance එකක් ආවා. නැන්ද ඩුබයි ගියා. නැන්ද ගියාට පස්සේ මගේ තන්නුතෙනේ හිටිය මගේ යාළුවා ජයන්ත. එයා මං වගේ නෙවෙයි. එයා මගේ වයසමයි. හොඳ ජොබ් එකක් කරන ලස්සනට අඳින පළඳින හොඳ පෙනුමක් තියෙන කෙනෙක්. එයා සාමාන්‍යයෙන් නිවාඩු ආවම මාතින් රස්සිය අදු ගහලා එහෙම ඉඳලා නිවාඩු ආවම අපි සෙට් වෙනවා. ඒ සෙට් වෙද්දී අත් ඉතින් මට විහිළු කරනවා. මං ඉස්කෝලෙන් අවුට් වෙලත් අවුරුදු ගාණක් ගිහිල්ලත් මට කෙල්ලෙක් නැහැ කියලා. එයා නිතර මේකට විහිළු කරනවා. කොහෙද බම් මේ හති දාන දුවන්නේ? මම බෝ දුර තියාම දැක්කවා. ඒකයි දුවගෙන ආවේ. ඉතින් බං උඹ කතා කරන මන් නතර වෙනවනේ. එම නෙමෙයිවා. දුවගෙන ඇවිල්ලා සර්ප්‍රයිස් කරාම තමයි ආතල් එකක් තියෙන්නේ. අනේ මන්දා බං, උඹටත් හිතන දේවල්. ජීවත් වෙන්නේ පොඩි කාලයනේවා. ඒ කාලේ ආතල් එකේ ඉන්න ඕනේ. උඹ නම් ඉතින් බං කොහොමත් ඉනෝ දෙන්නේ ඉන්නේ. බල මොනාද දන්නේවා. hina වෙන මිනිස්සු හැමෝම විනෝදෙන් නෙමෙයි ඉන්නේ. ඒ මිනිස්සු hina වෙන්නේ දුක හංගගෙන. ඉතින් බං උඹලට මොනාද බං තියෙන ප්‍රශ්න? උඹලට ඉන්න හිටින්න දැනක් තියෙනවා. ජොබ් එකක් තියෙනවා. උඹලට ඉතින් ප්‍රශ්න නැහැ නේ බං. නිදහස් ජීවිත. ඔන්න ඕක නේ බං. hina වෙන මිනිස්සු hina වෙන්නේ යාළගේ ප්‍රශ්න හංගගෙන. අනේ මන්දවම් මට නම් වෙලාවකට උඹ ගැන කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. කෙල්ලෙක් සෙට් කරගනින්කෝ. එතකොට උඹට තේරෙයි. කලවයසත් යනවනේ බං. හරි හරි ඉඳපංකෝ. අපිටත් දවස ගන්න පායයිනේ. ටික දවසක් යනකොට මට ජයන්තගේ වෙනසක් තේරුණා. ජයන්ත මොකක්ද අවුලකින් හිටියේ. ඉතින් මම ඔක ජයන්තගෙන් ඇහුවා. ජයන්ත කිව්වා එයාගේ තියෙන ආදර සම්බන්ධතාවයට ගෙදරින් කැමති නෑ ටිකක්වත්. මං ඇහුවා මට මොකද්ද ඔකට කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ජයන්ත කිව්වා අනේ මචං මම මෙයා කොහොම හරි බැඳලා ආවොත් මට මෙහෙ ඉන්න දෙන්න පුළුවන්ද කියලා. මම ජයන්තට කිව්වා ජයන්ත මම මේක අපේ නැන්දගෙන් අහලා ඔයාට හරියට උත්තරයක් දෙන්නම් කියලා. අදවත් ඒක බොන්න පුළුවන් විදිහකට හැදුවද? මොනවා කරන්නද බං? දන්න විදිහට තමයි හදලා දුන්නේ.
ඔන්න කැටන්න ද බීපා නන්ද දැන් රට ගිහිල්ල සෑහෙන කල් වෙනව නේද බා ඔව් බා මාස 6ක් වෙනවා තනිය විදිපා වෙන්නේ නැද්ද බා එපා වෙනවා කියලා මොනවා කරන්නද බා නන්ද යම් සල්ලි මෙවනවද ඔව් බා මට ඉතින් අම්මටයි තාත්තටයි දෙන්නට මිනිනේ නැන්ද විතරයිනේ බා මට අම්මයි තාත්තයි දෙන්නම ඉඳලත් සැනසීමක් නැහැ බා ඒ මොකද බා ඔබ දන්නවනේ මට අර කෙල්ලෙක් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා ආ ඔව් ඉතින් ඒකට ගෙදරින් කැමති නැහැ බා දැන් එතකොට උඹ ඔකට මොකද්ද කරන්න ඉතාලි ඉන්නේ ඒ කෙල්ලව අරගෙන එන්න හිතනවා බා. උඹට පුළුවන් ද අපි දෙන්න ආවොත් මෙහෙන් කුලියට කාමරයක් දෙන්න. මගේ නම් බං කිසිම අවුලක් නැහැ. ඒත් බං කෝකටත් මං නැන්දර කෝල් එකක් දීලා අහලා ඉන්න ඕනේ. අහලා බලලා කියන්න. අනේ ලොකු උදව්වක් බා. ඕක මොකද්ද බා? අයි මම ඒක නැන්දෙන් ඇහුවාම නැන්ද කිව්ව කමක් නැහැ පුතේ ළමයින්ට ඉන්න දෙන්න එන්න දෙන්න කියලා. ඊට පස්සේ අයියේ ඒ දෙන්න කසාද බැන්දා. කසාද බැදලා හනිමුණුත් ගිහිල්ලා කෙලින්ම ආවේ ගෙදරට අපේ. ඉතින් මං අලුතෙන් බැඳපු ජෝඩුවව එන සතුටින් පිළි අරගෙන එයාලට කාමරේකුත් දීලා මං එයාලට ඇඳුම් මාරු කරගන්න මං තේකක් හදන් ඉන්නම් කියලා කුස්සියට ගියා. ඉන්ද්‍රජිත් අපි ආව මචං උඹට මාරම ලොකු උදව්වක් කරේ බා හරි හරි ඒක මොකද්ද බා නැන්දා පර්මිෂන් දුන්නානේ මේ නැන්දා කතා කරාම අනිවාර්යෙන් කියපන් මං තෑන්ක්ස් කරා කියලා හොඳේ හරි හරි ඒවා පස්සේ බලමුකෝ කොහොමද ඉතින් දෙන්නගේ අනිමුන් එක එහෙම ඒක නම් හොඳයි බා නේද ජීවන්ති ලස්සන හොටෙල් එකක් බා. ඉතින් තිබ්බ ප්‍රශ්න හැම එකක්ම නැතිලා ගියා බා. ඉතින් මේ උඹ ගිනවනවා තාම මඳුරුනලාවත් දුන්නේ නැහෙනි. අයියෝ ඒකත් අමතකුණා බා. මේනි ජීවන්ති. ජීවන්ති මං ඔයාලට කිව්වේ මගේ හොඳම යාළුවා ඉන්ද්‍රජිත්. මට ඔයාගෙන ගොඩාක් හොඳ ජයන්ති කියලා තිබුණා. කතා කර කර ඉන්නා මිසක් තාම අපි අලුත බඳව ජොඩෝ ගේ ඇතුළටවත් ආවේ නැහෙනි. දැන් ඉතින් දෙන්නට හොඳට මහන්සිත් ඇතිනේ. අංගපත හොදලා විවේක් ගන්න මං කාමරේ පෙන්නන්න යමු යමු තේකරන් ගිද්දි මට ඇහුණා මොකක් හරි දෙයක් ගැන කතා කරන ඔයාලා මං තුට්ටක් කන දාලා බැලුවා එතකොට මට තේරුණා එයාලා කතා කරන්නේ මං ගැන කියලා මේ ඔයාගේ අර යාළුව ටිකක් අමතුයි නේද ඇයි මොකද එහෙම කියන්නේ මට කතා කරපු විදිය ඇල්ලුවේ නෑ වාට විකාර ඌ වෙන හොඳ එකක් ඌ නැත්තම් අද අපි දෙන්න මහපාරේ හරි හරි මම නරකයි කිව්වේ නෑනේ මං කිව්වේ මම සටික කම්තුයි කියලා විතරයි උනා උනත් ඌ හින්දා තමයි අද අපි මෙහෙම ජීවත් වෙන්නේ හරි හරි දැන් ඔක නවත්ත ගන්න ඌට එනවත් දන්නෙත් නෑ ඔයාගේ යාළුවෝ රස්සාවක් කරන්නේ නැද්ද? උගේ නැන්ද ඉන්නේ රට. ඉතින් හැම මාසෙම උට සල්ලි එනවා. ඔයා දවල්ට වැට ගියාම මම යාළුවත් එක්ක තනියම ගෙදර ඉන්න ඕනේද? නැහැ නැහැ. අපි දෙන්න නැගිටින්න ගලින් ඌ ගෙදරින් එළියට යනවා. රස්සාවකුත් නැත්තම් කොහෙද උදේම නැගිටලා යන්නේ? රස්තිය අදුවේ තමයි ඉතින්. ළමයි මෙන්න තේගෙන ආව. Thank you මචං.
තමන්ගේ මිත්‍රයාගේ විවාහයට උදව් කරලා ඊට පස්සේ ඔහුට නවාතැන් සපයලා සහයෝගයෙන් කටයුතු කරපු මිත්‍රයෙක්. හැබැයි අවසානයේදී ඔබ හිත වෙනස් වෙනවා. ඔබ වෙනස් වෙනවා. මොකද උනේ? අයි ටික කාලයක් කට්ටිය මාර සතුටෙන් එයාලට මන් දීපු කාමරේ හැමෝම සතුටින් හිටියා. ජයන්ත වැට්ට ගියාම මට තනියෙන් ගෙදර ඉන්න බෑනේ අයියේ. ඉතින් මමත් රස්සෙ අදු ගහලා යාළුවෙක්ගේ ගෙදර හරි කොහරි ගිහලා කැරම් ගහලා ජයන්ත එන වෙලාවටම වගේම තමයි මාත් ගෙදර එන්නේ. දවසක් ජයන්තයි මයි එළියට එනකොට මං ජයන්තට කිව්වා, ජයන්ත මට නම් දැන් කුස්සිය වැඩ ඇති වෙලා තියෙන්නේ මචං, මේ අපි මේ වැට් ටික නංගිට බාර දෙමුද කියලා. ජයන්තට ගොඩක් සතුටු හිතුණා. ජයන්තේ සතුටටමද කොහෙද මට ජොබ් එකකුත් හොයලා දෙන්නම් කිව්වා. ඉතින් කොහොමද මං පෞල් ජීවිතේ? ෂේප් එක යනවා බා. නංගි හැම සතුටින් හොඳින් ඉන්නවනේ. එයා නම් හොඳින්. එයාත් සෑහෙන දුක්ඛින්ද කෙනෙක් බා. දැන් මාව බැඳ නිසා සැනසීමෙන් ඉන්නේ. එයාට ඔය අපේ ගෙදර තියෙන මේ ඉඩ පහසුකම් හැම ඇද්ද දන්නේ නැනේ. අපෝ ඒක නම් උලන්නේ නැහැ බා. එහෙමද? එයා මේ ටික ටිකක් අසනීපෙන් ඉන්නේ බා. ඒ මොකද මම මේ ડોක්ටර් කෙනෙක් බලලා බෙහෙත් ටිකක් කරන් දීපන්කෝ. බෙහෙත් නම් ගන්නවා බා. හරි හරි. ඒක නෙමේ බා. මොකද මන් දැන් මටත් උයලා කරලා එපා වෙලා තියෙන්නේ. නංගිට කුස්සිය වැඩ ටික බාර ගන්න කියා. හරි හරි බා. ඒක උඹටත් ලේසියිනේ. ඔව් ඉතින්. මමත් හරියට ගෙදර ඉන්න එකෙක් ඇයි බා. මේ මඹට කියන්නම ඉඳිය බා. හැමදාම මොහොම ඉඳලා හරියනවද බා? වෙන මොනවා කියලා කරන්නද බම්මා? හරි හරි ඉඳපන්කෝ. මම ඉක්මනටම රස්සාවක් හොයලා දෙන්නම්කෝ. හරි හරි බලංගෝ. කොහොම ටික කාලයක් යද්දී මට එක දවසක් හිතුණා නංගි ගෙදර අපි ගියාට පස්සේ තනියම මොනවද කරන්න කියලා බලන්න. අයිය මං ගෙදරෙද්දී එයා දිය රෙද්දකුත් ඇඳගෙන රෙදි වගේක් වනවන හිටියා. එයා දැක්කේ නැහැ මං බලන් ඉන්නවා කියලා. ඊට පස්සේ මං චුට්ටක් එයා ෆලෝ කරගෙන හිටියා. එයා ගියේ වොෂ්රූම් එකට. ඉතින් මාත් හොරෙන් ගෙදර ඇතුළට ගිහිල්ලා වොෂ්රූම් එකෙන් හොරෙන් බලන් හිටියා. එයා පාත් වෙද්දී ඒක කියාගන්න බැරි තරම් ආසී තුන මට ඒක දැක්කාම. එයා නාන දිහත් මං හොරෙන් බලන් හිටියා. ඒ වෙලාවේ මට මාවත් පාලනය කරගන්න බැරි තරම් ආසාවක් ඇති වුණා මට ඒ ගැන. Thank you.
ටික දවසක් මං ජීවන්ති දිහා පොඩ්ඩක් ඇහැගහගෙනම හිටියා. එක දවසක් ජීවන්ති කඩේට ගිහිල්ලා බඩු අරන් එනකොට මම හන්දියේ බෝකු කැටේ උට හිටියේ. මං ඉතින් ජීවන්තිය පොඩ්ඩක් කතාවට අල්ලගන්න ජීවන්තිගෙන් බඩු මල්ල පොඩ්ඩක් අරගෙන මං ගෙදරට ගිහින් දාන්න කියලා. එයා එපා කිව්වා. ඒත් මං ඒක අරගෙන ගෙදර ගිහින් දැම්මා. ආ නංගි. කඩේ ගියාද? මේ එළෝ ටිකක් ගන්න කඩේට ගියා. අයියෝ නංගි. ඔයා තුන්ඩු දුන්නා මං බඩු ගෙනවිල්ලා දෙනවනේ. එහෙම කරදර කරන්න අයියට හොඳ නෑනේ. අයියෝ අනේ. ඕක මට එච්චර කරදරයක් නෙමෙයි. ඔයාට ඉතින් මොනහරි කරගන්න තියෙනම් මට කියන්න. ලැජ්ජ වෙන්න එපා. මම කරලා දෙන්න. අයියා අපිට කරන උදව් හොඳටම ඇති. කොහොද දෙන්නේ මේ බඩු මල්ල? බඩු මල්ල මං ගන්න. නෑ අයියේ මට පුළුවන්. නෑ කමන්න ඇදිනේ මං ගන්න. මට පුළුවන් අයියේ මට පුළුවන්. ජයන්ත කිව්වා නංගි අසනීපෙන් ඉන්නේ කියලා. ඒකයි මම මේ උදව් කරන්න ඇදුවේ. නෑ අයියේ බඩු මල්ලක් අරන් යන්න බැරි තරම් මට අසනීපයක් නැහැ. ආහා ඒ පඬිතුකන් ඕනේ. කොහොද දෙන්නේ මෙන්න මෙහෙට බඩු මල්ල? නෑ ඕනේ. කොහොද මං අරන් යන්නම්. කොහොද දෙන්නේ? නෑ. ඊට පස්සේ යාගේ හිත දිනා ගන්න ඕන නිසායි මම එක එක දේවල් කරන්න ගත්තා. එක්සයිස් කරනවා ඔය වගේ දේවල්. දවසක් මම විදුලටලා එක්සයිස් කර කර ඉද්දි ජීවන්ති ඇවිල්ලා ඇහුවා මගෙන්, ඔයා ඔය වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කී හිත දිනා ගන්නද ඔය විදියට හැසිරෙන්න කියලා. ඊට පස්සේ කතාව චුට්ට චුට්ට දුර දිග ගියා. ඊට පස්සේ ජීවන්තිකෙන් මට ඉන්නම් බැරිද දැන, ඒ කියන්නේ මං ඒ ආසාව වැඩිම කමට මං ඇහුවා යාමට කැමතිද කියලා. ජීවන්ති තරහම වුණක් අරගෙන එකපාරට මට කිව්වා, ඔයා මගේ හස්බන්ඩ්ගේ හොඳම යාළුවා නොවෙන්න ඔයාට කනට ගහන්න කියලා. අයියේ මට ඒකට මාරම අප්සෙට් වුණා. මට ඒක හිතාගන්න බෑ, ඒ කියන්නේ මොකද්ද වුනේ කියලා. මට ඒක මාරම අප්සෙට් එකක්. නංගි ජයත වැඩට ගියාද? ඔව් ගියා. මොකද මේ දැන් එක්සයිස් කරන්නේ? ඇයි අපි එක්සයිස් කරන්න කැමති නැද්ද? නරක නෑ නරක නෑ. මොකෝ කෙල්ලෙක්වත් කිව්ව දැඟ හදාගන්න කියලා. එහෙම කියන්නේ ඉතින් අපිට කෙල්ලෙක් ඉන්න එපැයි. අපු අපු මන් නොදැන්නයි දැන් කාලේ කොල්ලන්ගේ තරම. නෑ නෑ ඇත්තමයි. හලෝ මට කෙල්ලෙක් නෑ. බුරු කියන්න ඕනේ නෑ ඉතින් නේ. මේ ඒක නෙමේ. ඔයා මොකද මම ගැන හිතන්නේ? හොඳයි. හැබැයි ඉතින් ජීවිතේ බරපතලකම ගැන හිතන්න වෙයි. එහෙම නෙමේ අනේ. ඔයා මට කැමතිද? මොන විකාරයක්ද මේ? ඕවට නම් එන්න එපා. ජයන්තගේ යාළුවෙක් නෙමේ නම් ගහනවා කන්ට පාරක්. ඕ හෝ මං වාගෙන් එහෙම දෙයක් නෙමේ ඇහුවේ. ඔයා මගේ මේ එක්සයිස් වැඩවලට කැමති කියලා ඇහුවේ මම. අනේ විකාර. තමන්ගේ මිත්‍රයාට ද්‍රෝහි වෙලා ඉන්ද්‍රජිත්ගේ හැඟීම් මනුව කටයුතු කරන්න උත්සාහ කරන ඉන්ද්‍රජිත් අවසානයේදී ඔහුගේ මිත්‍රයාගේ බිරිඳ කෙරෙහි රාගිකව ඇලෙනවා. ඒකම ඔහුගේ විනාශයටත් හේතුවක් වුණා. මම කැමති මේ කතාවේ ඉදිරිට ඔබෙන් අහන්න. අයියේ රාගය කියන්නේ මහා අමුතු දෙයක්. මට හරියට රෑට නිින්ද ගියෙත් නෑ. එයා දියරෙත් ඇඳගෙන වැලේ රෙදි වණපු විදිය ඒ හැමදේම මැවි මැවි පේන්න ගත්තා මට. මං දවසක් දෙකක් ට්‍රයි කරා එයාට කියලා මගේ පැත්තෙන් නමා ගන්න. ඒත් ඒක හරි ගියේ නෑ. මට මේක ඉවස ගන්නම් බැරිම තැන මම මේක හොඳින් හරි නරකින් හරි කොහොම හරි කරනවා කියලා මම හිතාදාගත්තා. මගේ යාළුවෙක්ගේ අම්මා කෙනෙක්ට නිින්ද යන්නේ නැති නිසා නිදිපෙ තිබුණා. ඉතින් මං ඒ යාළුවට කිව්වා මචං මට නිින්ද යන්නේ නැහැ.
මෙහෙමයි කියලා මං එයාගේ නිදිපෙති ටිකක් ඉල්ලගත්තා. මං කොයි වෙලාවෙද මේ වැඩේ හරියට කරන්න කියලා බලබලිද්දි දවසක් ජීවන්ති උදේ කුස්සියේ තේ හදා දීටියා. ජයන්තට වැට්ට යන්න පරක්කුයි කියලා කෑමේ කරන් එන්න කියලා ජීවන්තිට කතා කරා. මං ඒ ෂණිකයෙන්ම ටක් ගාලා කුස්සියට ගිහිල්ලා ජීවන්තිගේ තේකට නිදිපෙති ටික එකතු කරා. එකතු කරලා එයාට අහු වෙන්නේ නැති වෙන්න මං ආයි සාල්ට ගිහිල්ලා ජයන්තත් එක්කම ගෙදරින් එළියට ගියා. ජීවන්ති, ඔය බත් එක්ක ගේන්න පරක් වෙලා තියෙන හොඳටම. හරි හරි එනවා. මේ වෙලාවට ආ බෙහෙත් ටික බොනවා නේද? ඔව් බෙහෙත් ටික ගන්නවා. හැමදාම මෙහෙම ඉන්න බෑ හොඳේ. ඉක්මනට හොඳ වෙන්න ඕනේ. හරි අනේ හරි. බෙහෙත් බොනවා වෙලාවට. ඉක්මනින් හොඳ වෙයි. මේ අසනීපේ හොඳ වුණ ගමන්ම මට ඔයා වගේම දරු පෙටියෙක් ඕනේ. තේරුණාද ඔයාට? හරි හරි. වෙලාවට මම බෙහෙත් බොන්නම්. මේ පැටියෝ මට හොඳටම පරක් වෙලා තින්නේ. මම යන්න දෙන්නම්. පරිස්සමට යන්න. හරි. එහෙනම් මම ගිහින් එන්නම්. ඒ ජයන්ත පොඩ්ඩක් ගිටා මමත් එනවා. ඒ ඉක්මනට වරෙන් බා. උදරම් පරක් වෙලා තියෙන්නේ. එහෙනම් නෑන. අපි ගිහින් එන්න. ඊට පස්සේ මං ගෙදර ඇවිල්ලා බලනකොට ජීවන්ති සෝෆා එක උඩ වැතිරලා නිදි. මට තේරුණා වැඩේ හරි තමයි. බෙහෙත වැඩ කරලා කියලා. මගේ ආසාවල් තවත් වැඩි වුණා යා ඉන්න විදිය දැක්කහම. ඉතින් මට ජීවන්තිකෙන් කැමැත්තෙන් කරගන්න බැරි වෙච්ච දේ ඒ ආසාවල් මට හිතෙන හැම විදියකින්ම මම ඒක ඉෂ්ට කරගත්තා. මං හොර රහසේ කරගෙන ගියපු මේ කටයුත්ත අවසානයේදී තමන්ටම පාරාවලල්ලක් වෙන තැනට පත් වෙනවා. ඊට පස්සේ ඉන්ද්‍රජිත් කලබල වෙනවා. මේ කලබලෙත් එක්ක කොහොමද අවසානයේදී ඉන්ද්‍රජිත් සමාජ රෝගියෙක් බවට පත් වෙන තැනටම මේක කතාව ගොඩනැගුණේ කියන එක අපිට දැන් කතා කරන්න පුළුවන්. අයියේ මට තිබ්බ ආසාවල් හැමදේම මං ඉෂ්ට කරගෙන ගෙදර තිබ්බ දොරවල් හැමදේම තිබ්බ විදියටම වහලා මං එළියට ගියා. කොහොම හරි
ජයන්තගේ වයිෆ්ට සිහිය ඇවිල්ලා තිබ්බේ හවස් වෙලා. සිහිය ආවත් එක්කම වගේ ජයන්තට කෝල්ලයක් දීලා යා. ජයන්ත හැරෙන තැපෑලෙම මට කෝල්ලයක් ගත්තා. මං ගොඩක් බය වුණා. ඊට පස්සේ ජයන්ත මට කිව්වා ගෙදරම කර ප්‍රශ්නයක්. එහෙමයි චුට්ටක් ගිහින් බලමු කියලා මගදීම ජයන්ත මට හම්බුණා ඊට පස්සේ. මොකෝ බම් මේ හදිස්සියේ? උඹ කෝල් කරු ගමමයි දුවගෙන ආවේ. මාර කේසයක් කියලා බා. ඇයි බා? මොකද වෙලා තියෙන්නේ? ජීවන්ත කතා කළා බා. කලබලෙන් වගේ කතා කළේ. ඇයි බා? මොන හරි කරදරයක්ද දන්නේ නැහැ බා. හරි බා. කරදරයක් නම් මේ අපි තාම මෙතන කියව කියව ඉඳලා වැඩක් නැහැ නේ. අපි අම ඉක්මනට අඩි ඉක්මන් කරලා. වරෙන් යන්න. ඊට පස්සේ ජයන්තයි මමයි ගෙදර ගිහිල්ලා බැලුවා. දැන් ඒත් මම බයෙන් හිටියේ. දැන් මොනවා හරි වෙලා හුවේ යාට. ඊට පස්සේ අයියේ එයාට ඒ බෙහෙත් වල සැරට යාට කිසිම දෙයක් මතක නැහැ. එතකොට අයියේ මගේ ඇඟට ඒ වෙලාවේ තමයි ලේ ටිකක් කිනුවේ. ඊට පස්සේ අයියා කිව්වා හොස්පිටල් යන් කියලා. මම ගොඩක් බය වුණා. දැන් හොස්පිටල් ගියොත් මාව අහුවෙයි. එහෙමයි කියලා මම බය වුණා. ඊට පස්සේ මං කිව්වා ජයන්තට, ජයන්ත ඔකට හොම ඕනේ නැහැ. ඔකට කොත්ත මල්ලිටියක් මේ බිව්වනවක හරියනවා ඉඳහන්කො මචං මං හදන් එන්නම් කියලා. මං කුස්සියට ගිහිල්ලා ටග් ගාලා කොත්ත මල්ලිකුත් හදලා එයාට ගෙනත් දුන්නා. ජීවන්ති මොකද උනේ? කා? මම දන්නේ. එක පාටම කලන්තයක් වගේ හැදුනා. ඉතින් මට සිහිනකොට මගේ ඇඟ පතරි දෙනවා. මේ මන්දිට මගේ ඇඳුනුත් එහෙට මෙහෙට වෙලා තිබුණේ. මේ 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 අපි ගියපු අතර ගෙදරට කවුරුත් ආවෙම නැ නේද? නෑ. මම උදේ නම කතා පොත බල බල තේ බිව්වා. මට එච්චරයි මතක. ඒ ඒ එහෙනම් මේ මේ ඔළුව ගැක්කුමක් වෙන්නේ නැති. ඕක වැඩි ගණන් ගන්න දෙයක් නෙමෙයි. මගේ අටි බඩත් රිදෙනවා. මන්ට මොකද්ද අමුත්තක් දැනෙනවා. ආයිත රසනීපියාවක් දන්නේ. කමක් නැහැ. අපි හොස්පිටල් එකට යමුකෝ. මේ මේ පිස්සුද? මේ මේ ඔය වගේ මේ පොඩි දෙයක හොස්පිටල් යන්න ඕන නැහැ. මේ ඕකට මේ වෙනිවැල් ගැට් ටිකක් කොත්තමල් ටිකක් තම්බලා දුන්නා හරියනවා. මං ඉක්මනට හදානෙන්න. අපි හිම කරමු. හඩුනේ නැත්නම් අපි හොස්පිටල් යමු. අවසානයේදී ඉන්ද්‍රජිත් බලාපොරොත්තු නොවෙච්ච විදිහට, හිතාගන්න බැරි විදිහට ඔහු සමාජ රෝගියෙක් බවට පත් වෙනවා. මෙතනින් එහාට අපිට කතා කරන්න තියෙන ඉන්ද්‍රජිත් එදා ඔබ කරපු මේ කටයුත්තත් එක්ක, ඔබ ලබපු අත්දැකීමත් එක්ක ජීවිතේ ඉගෙනගත්ත පාඩම මොකද්ද කියන කාරණාව. මම කැමති අවසාන වශයෙන් ඇත්තටම උනේ මොකද්ද ඊට පස්සේ එතනින් එහාට ඔබ දැන් ජීවිතේ දිහා දකින්නේ කොහොමද කියන කහන්න. අයියේ දවම ජීවන්තිත් එක සතුටු වෙච්ච එකට මගේ හිත මටම දොස් කිව්වා. ජයන්ත වගේ අවංක යාළුවෙක්ට මම මේ මොකද්ද කරේ? ඇයි මං එයාට ද්‍රෝහි වුණේ? මගේ හිත මටම දොස් කිව්වා. අයි ටික කාලයක් යනකොට මගේ ඇඟට අමුතු වෙන සද්ද දැනුණා. ඊට පස්සේ මගේ රහස් ප්‍රදේශවල අමුතු වේදනාවක් වගේ එන්න ගත්තා. මං හොඳටම බය වුණා. මම මේ කරපු දෙයට දෙවියෝ මට දුන්න දෙයද මේ කියලා. ඊට පස්සේ අයියේ මම දවසක් ජයන්තගේ වයිෆ්වත් සැරෙන් සැරේ අසනීප වෙන්න ගත්තා.
ඊට පස්සේ මං ජයන්තගෙන් ඇහුවා ඇත්ත කියහම මචං මොකද්ද මේ තියෙන අසනීපේ කියලා. එතකොට තමයි ජයන්ත කිව්වේ ජයන්තගේ වයිෆ්ට සමාජ රෝගයක් තියෙනවා කියලා. ඒක ජයන්තටත් තියෙනවලු. මට දෙලෝ රත් වුණා ඒ වෙලාවේ. ඊට පස්සේ ඒ දෙන්නෙක්ට බෙහෙතුත් ගන්නවලු. මම මේ මුණ අහක යන කුණු ගොඩක්ද මම මේ ඇඟේ දාගත්තේ කියලා හිතුණා. ඊට පස්සේ අයිය මං ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ගියා. හම්බුණාට පස්සේ එතනින් තැම්මා ගියමාව ලිංගාශ්‍රිත රෝග සායනයකට. ඉතින් දැනගත්ත අයිය මං මටත් ඒ සමාජ රෝගය හැදිලා කියලා. මේ ඒක නෙමෙයි. ඔබ මේ ටිකේම එක්සයිස් කරේ නෑ නේ බා. ඉඳලා ඉතරයි දෙකරම් පොඩ්ඩක් හරි මදි වගේ බා. එහෙමද? මං ජොබ් එකකුත් බැලුවා ලබන සතිය වගේ වෙද්දි හරියයි බා. එහෙමද? ඕ බා එකත් හොඳයි. මොකද බම් මටත් දැන් මේව තනින් ඉඳලා එපා වෙලා තියෙන්නේ බා. දැන් කසාද බැඳ ගන්නත් වයස හරි නේ බා. මේ එක නෙමෙයි බා. දැන් ජීවන්තින කොහොමද? හොඳයිද? දැන් නම් හොඳයි බා. එයා හිතන්නේ මෙයාට එදා කවුරු හරි කරදර කරන්න ඇති කියලා බා. අඩෝ අඩෝ පිස්සුද බා. මේ එරියා එකේ එක එක්කවත් මං ඉන්නකන් ගේදී ඇහැක් කරලා බලන්නේ. නෑ මං හිතන්නේ බං එයා එහෙම කියන්නේ යාගේ අසනීප හිඳ වෙන්න තිබා. මේ ඒක නෙමෙයි බං. මොකද්ද බං මේ ඔය ජීවන්තිර තියනවා කියන අසනීපේ බං? මම ඔබ විශ්වාසවන්තම නිසා බං කියන්නේ. එයා ඉස්සර වැඩ කළේ නයිට් ක්ලබ් එකක බා. ඒකෙන් එයාට සමාජ රෝගයක් හැදිලා තින්නේ බා. අඩෝ මොකක්? ඒක නිසා තමයි බං එයාට අපේ ගෙදරින් අකමැති වුණේ. මං එයාට තියෙන ආදරේ නිසා මං කසාද බැඳ බං එයාව. එයාගෙන්ද මටත් ලෙඩේ හැදිලා තියෙන්නේ. කලින් කරපු වැරදි වලට දැන් රණ්ඩු වෙලා වැඩක් නැහැ නේ බා. දැන් අපි දෙන්නම හැමදේම සතුටින් මෙද දරාගෙන ජීවත් වෙන්න. ඩොප් උඹය ඇත්තමද කියන්නේ බා? මේ පුද්ගලයා දින කීපයක සිට හරිම අපහසුතාවයකින් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ දැන් මුත්‍රා මාර්ගය ආශ්‍රිත ඔහුට මුත්‍රා පහ කරද්දී දැඩි වේදනාවක් දැනලා තියෙනවා. ඊට පස්සේ ටික දවසක් දවසක් දෙකක් ඇතුළතම මුත්‍රා නොකරන වෙලාවට උනත් ටිකක් ඉවසන් ඉන්න අමාරු මුත්‍රා මාර්ගය ආශ්‍රිත දැවිල්ලක්. දවස් දෙකක් විතර යද්දී කහ පාටට සැර වගේ දෙයක් මුත්‍රා මාර්ගයෙන් එළියට එනවා දැකලා තියෙනවා. එතකොට ඒත්කොට ඔහු කලබලයට පත් වෙලා තියෙනවා. මොකද දින කිහිපයකට පෙර ඔහු අනාරක්ෂිත ලිංගික සම්බන්ධතාවයක් පවත්වලා තියෙනවා. අන්න එතෙන්දී ඔහුට මොකක් හෝ රෝගයක් ඇතිල් වෙලා ඇති කියන එක මෙතෙන්දී අවබෝධ වුණා. මොකද වෙනදා නැති මුත්‍රා දැවිල්ලක් සහ දින කිහිපයකින් මේක සැරව පිටවෙන තත්ත්වයකට පත් වුණු හින්දා. එතකොට කල්පනා කරලා මේක ලිංගිකව බෝවුණු බව ඔහුට වැටහීමක් ආපු හින්දා මේ ලිංගාශ්‍රිත රෝග සායනයකට මේ පුද්ගලයා ඉක්මනින්ම යොමු වුණා. ඔහු රෝග ලක්ෂණත් එක්කමයි පැමිණියේ. මේකෙදී ප්‍රධාන දේ තමයි පුරුෂ පක්ෂයේ ගොඩක් වෙලාවට මේ ලිංගාශ්‍රිත රෝගවල හරි ඉක්මනින් රෝග ලක්ෂණ දක්වනවා. එතකොට අපිට අවශ්‍ය සරල නියදි ප්‍රමාණයක් තමයි අපි ලබා ගත්තේ. නියදි ප්‍රමාණය ලබාගෙන ඒවලිම පරීක්ෂණාගාරයට යවලා බැලුවාම අපිට තේරුණා මුත්‍රා මාර්ගය ආශ්‍රිතව සර්වසෛල අතිවිශාල ප්‍රමාණයක් එක්කම ගොනෝරියාව කියන බැක්ටීරියාවෙන් හැදෙන ආසාදනය අපිට නියදියෙන් මෙයාගේ තහවුරු වුණා තියෙන බව. ඊට පස්සේ අපි අනෙකුත් රෝග සඳහාත් ඒ එක්කම සාම්පල සහ රුධිර නියදි අරගෙන අනිත් රෝගවලටත් මේ තියෙනවද කියලා පරීක්ෂා කරන්න යොමු කරලා මොහුට තත්ත්වය පැහැදිලි කළා. ඔබට හැදිලා තියෙන්නේ මුත්‍රා මාර්ගයේ ආශ්‍රිත ගොනෝරියාව කියන ආසාදනය කියලා. අපි මෙහිදී ඔහුගේ ලිංගික හැසිරීම ගැන තව දුරටත් ටිකක් කතා කළා. මොකද මුත්‍රා මාර්ගයේ ආශ්‍රිතව ගොනෝරියාව ඉක්මනින් රෝග ලක්ෂණ එළියට ආවත් සමහරලාට මුඛ මාර්ගය ආශ්‍රිතව එහෙම නැත්නම් ගුද මාර්ගය ආශ්‍රිතව ලිංගික හැසිරීම් තිබුණා නම් එතකොට එන ගොනෝරියාව මේ තරම් පහසුවෙන් අපිට අඳුන ගන්නත් මේ වගේ ඉක්මනට රෝග ලක්ෂණ පහළ වෙන්නේත් නැහැ. හැබැයි අපිට කතා කරගෙන යද්දි තේරුණා මොහුට හැදිලා තියෙන්නේ මුත්‍රා මාර්ගය ආශ්‍රිතව ගොනෝරියා ආසාදනය කියලා.
ඒ එක්කම ගොනෝරියාවත් සමග සමහරවිට වෙනත් ලිංගිකව බෝ වෙන ක්ලැමීඩියාව මයිකෝප්ලාස්මා වගේ ආසාදන තියෙන්න පුළුවන්. අපි ඒ හින්දා ඒවත් ආවරණීය වෙන විදිහට තමයි මේ පුද්ගලයාට ප්‍රතිජීවක ඖෂධ දුන්නේ. එතකොට අපි දන්නවා මේක හරි විදිහට ගත්තාම ඉතාම ඉක්මනින් මේ රෝග ලක්ෂණ එයාට සුවයක් ලැබෙනවා. ඒ එක්කම එයාට මේක මෙයාගෙන් තව කෙනෙකුට බෝ වෙන එකක් දින කිහිපයකින්ම අඩු වෙලා යනවා. හැබැයි අපි ඖෂධ හරි විදිහට ගන්න වගේම මේ රෝග ලක්ෂණ සම්පූර්ණයෙන් ඉවර වෙලා ඖෂධ ඉවර වෙනකන් කිසි ලිංගික සම්බන්ධතාවක් නැවත පවත්වා ගන්න එපායි කියන එකත් එයාට කිව්වා. ඒ එක්කම එයාට අපි යෝජනා කළා යාගේ මේ ළඟදී තිබුණු ආශ්‍රිතයන් මේ ප්‍රතිකාර සඳහා යොමු කරන්න කියලා. මට මෙතෙන්දි කියන්න ඕනේ වැදගත්ම දේ තමයි මොහු හරි නිවැරදි තීරණයක් ගත්තා. රෝගයක් ඇති කියලා හිතුණාම ඔහු වහාම ළඟම තියෙන ලිංගාශ්‍රිත රෝග සායනයට ආවා. අපේ ලිංගාශ්‍රිත රෝග සායන දිවයින පුරාම ප්‍රධාන රෝහල්වල තියෙනවා. එතකොට ඔබට ඉතාම පහසුවෙන් අවශ්‍ය සේවා සත්කාර ලබා ගන්න පුළුවන්. විශේෂම දේ තමයි ඔබේ රහසිභාවය අපි සුරකින්න පොරොන්දු වෙනවා. මොකද කිසිම අවස්ථාවක රෝගියාගේ අනන්‍යතාවයට ඔහුගේ රහසිභාවයට හානියක් වෙන දෙයක් මේ පළපුරුදු කාර්ය මණ්ඩලයෙන් සිදුවන්නේ නැහැ. ඊට අමතරව මේ අවශ්‍ය පර්යේෂණ කටයුතු සහ සියලුම ඖෂධ මේ රජයේ රෝහල්වල තියෙන ලිංගාශ්‍රිත රෝග සායන වලින් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඒක තමයි මෙතෙන්දි දෙන්න ඕනේ වැදගත්ම පණිවිඩය. අපි ඉන්ද්‍රජිත්ගේ කතාව ඇහුවා. ඉන්ද්‍රජිත් සමාජ රෝගියෙක් උනේ ඔහුගේම වරදින් කියන එක පැහැදිලි. නමුත් මේකටයක් වෙනස් කතාවක්. මේ වගේ චරිත තවත් අපිට මේ සමාජයේ මුණ ගැහෙන්න පුළුවන්. ඒ නිසා මිනිස්සු ආශ්‍රය කරනකොට හරි කල්පනාවේ, ඒ වගේම තමන් කවුද, තමන්ගේ හැඟීම් මොනවද, ඒවා කොහොමද පාලනය කරගත යුත්තේ, කළමනාකරණ කරගත යුත්තේ කියන අවබෝධයෙන් බුද්ධිමත්ව නුවණැසින් බලා ජීවිතයේ විඳිය යුතුයි. ඒ තමයි අද රාත්‍රිය අපිට ඔබට මතක් කරන්න තියෙන කාරණා. ඒ බවත් මතක් කරමින් අද රාත්‍රියෙන් අපි සමුගන්න සූදානම්. යන්න කලින් අපි ඔබට මතක් කරන්නේ හැඟුම් ගනුදෙනුවට පෙර තව පාරක් හිතන්න. අපි ගිහිල්ලෙන්න. ඔබට සුභ රාත්‍රියක් මේ රූම් අතර කාමරේ 33 කාමරේ.